සුබ දවසක් යාළුවනේ. ඔයාලා හැමෝටම channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද අපි Ali එකෙන් download කරගන්න photos වල link නැත්තරම නැති කරලා දාලා හරියටම clear කරගන්නේ කොහොමද කියලා. ඒ system එක අද මම කියලා දෙන්න යන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මේක ගැන දන්නවා. ඉතින් නොදන්න කට්ටියට ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. ඉතින් පොඩ්ඩක් සමා වෙන්න වීඩියෝ එක අතරතුරදී පොඩි කැස්සක් ගියොත්. මොකද මම පොඩ්ඩක් අසනීපෙන් ඉන්නේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට කියන්න ඕන විශේෂයෙන්ම eBay එකේ link අහුනොත් photos වල හෝ description එක අනිවාර්යෙන්ම අපේ eBay එක suspend වෙන්න පවා අපේ eBay එකට තියෙන risk එක ගොඩක් වැඩි. හරිද? ඒ හින්දා හරියට මේ වැඩේ කරගන්න ඕනේ. විදි ගොඩක් තියෙනවා. මම කරන එක විදියක් ගැන තමයි මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්න යන්නේ වීඩියෝ එකේදී. ඉතින් channel එකේ ගොඩක් වීඩියෝ තියෙනවා dropshipping කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් බලන්න. මොකද ගොඩක් වැදගත් වෙනත් YouTube channel වල නැති වීඩියෝස් පවා මම මේ channel එකේ දැන් මේ වෙනකොට කරලා තියෙනවා. ඉතින් බලන්න. හැම වීඩියෝ එකකම ලොකු අයිඩියා එකක් දීලා ඉගෙන ගන්න ලොකු දැනුමක් දීලා තියෙනවා කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙන්න bell icon එක ඕල් දාලා තියාගන්න. මේ වගේ වටින වීඩියෝ එකක් දැම්මම මම ඔයා ගාවට ගෙන්න ගන්න. ඉතින් අනිවාර්යෙන් පල්ලෙහා description එකේ group වල link තියෙනවා. අනිවාර්යෙන් join වෙන්න ඒවට. ඒ වගේම ඕන ප්‍රශ්නයක් ඕන එක්කෙනෙක්ට කතා කරන්න පුළුවන්. මම උදව් කරනවා. මම ගොඩක් කට්ටිය දන්න කට්ටිය ඉන්නවා. ඒකේ අනිවාර්යෙන් ඔයගොල්ලන්ට answer එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වැඩි කතා බහ නැතුව අපි අද වීඩියෝ එකට යමු. ගිහිල්ලා බලමු කොහොමද මේ වැඩේ අද අපි හරියටම කරගන්නේ කියලා. හරි අපි යමු යාළුවනේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි මම දැන් මේ වෙලාවේ මම ෆොටෝස් ටිකක් අරන් දින්න. මොකද මම ආව Ali එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ ටිකක් නැහැ. මම හදපු thumbnail වගේ ෆොටෝ ටිකක් තියෙනවා. මම එක්සැම්පල් එකක් විදියට ඔයගොල්ලෝ මෙතනට ගන්න ඕනේ මේ ෆොටෝස් ටික Ali එකෙන් ඩවුන්ලෝඩ් කරපු ෆොටෝස් ටික. හරිද? ඉතින් මෙන්න මේක තමයි software එක. software පොඩි tool එකකින් කරගන්න තියෙන්නේ අපිට. ඉතින් වැඩි ගොඩක් lazy. අපිට නැත්තම් paint එකට දාලාත් කරගන්න පුළුවන්. මම ඒ විදිහට පෙන්නන්න. ඉතින් මෙන්න මේකෙන් තමයි කරගන්න පුළුවන්. මෙන්න මේ software එකකින් tool එකෙන් මම මේක description එකේ දාන්නම්. දාලා නැතුනොත් ඔයගොල්ලෝ net එකෙන් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඉතින් මේකෙන් හරිම සරලයි අපිට වැඩේ කරගන්න පුළුවන් කිසිම මහන්සියක් නැතුව. ඉතින් මෙහෙම තමයි වැඩේ කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ දැන් Ali එකෙන් download කරගත්ත photos ටික කියලා හිතන්නකෝ මේ ටික. ඉතින් ඔයගොල්ලෝ මේ ටික සමා වෙන්න. ඉතින් ඔයගොල්ලෝ මේ ටික මෙන්න මෙහෙම drag select කරගන්න මේ ටික මෙන්න මෙහෙම ඇදලා මෙතනට ගේනකොට ඔයාලට පේනවා move කියලා. මෙතන මේ ඊතලේ cursor එකක් තියෙනවා. ඉතින් එතනට අතාරින්න ඕගොල්ලෝ. ඊට පස්සේ පොඩි time එකක් ගියාට පස්සේ ඔයගොල්ලෝ මේකෙන් වෙන්නේ මේකේ තියෙන links මේකට දැම්මට පස්සේ අපි ඇදලා drag and drop කරාට පස්සේ තියෙන links එක්කම මේ tool එක හරහා ඒ links එක්කම නැති කරලා අපිට photos වල clear එක සේරම දේවල් අරන් එන. ඉතින් ඔයගොල්ලෝ බලන්න දැන් මේ එක process එක වෙන ගමන් තමයි මේක තියෙන්නේ. ඉතින් මේ පේනවනේ ඔයගොල්ලන්ට මෙතන මේ තිබ්බ මේ ෆොටෝ එකේ තිබ්බ ලින්ක්ස් අරව මේවා මෙතන මොනවද තිබ්බ කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම මේකෙන් මෙතන මේ ටූල් එකෙන් ප්‍රොසෙස් වුණාට පස්සේ මේ පේනවනේ කිසිම දෙයක් නැහැ. ඉතින් මේක මම යූස් කරන මෙතඩ් එක ගොඩක් කලින් මේක ගැන ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් නොදන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙනවා මේක. මේ විදියට ඔයගොල්ලෝ කරගන්න ෆොටෝස් වල ලින්ක් අයින් කරගන්න 100% මේ මෙතඩ් එක මේ විදිය ෂුවර්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් paint එකට දාලා මේ වැඩේ කරගන්න. හරිද? මෙන්න මේක තමයි software එක මේ තියෙන්නේ. මෙන්න මේක software එක. හරිද? net එකේ ගහන්න. මෙන්න මේ නම මේ තියෙන්නේ මෙතන. ඉතින් මම description එකේ දාන්න බලන්නම් link එක. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන් මේ paint එකනොත් මේක කරගන්න. හරිද? මෙහෙම open ගිහලා right click කරලා open with ගිහිල්ලා මෙතන දිලා paint කියලා. ඉතින් paint එකට දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් වෙනම save කරගන්න මේක. save as දීලා ඔයාලට save කරගන්න පුළුවන් මේක. එතකොටත් link යනවා. ඉතින් මේකට වැඩි එකක ෆොටෝ දැන් 12ක් තියෙනවා නම් ෆොටෝස් 12 ඔයා එකක මෙහෙම කරනකොට පොඩි ටයිම් එකක් යනවා. අන්න ඒ හින්දා ඔයාලට පුළුවන් මෙන්න මේ software එක හරහා මෙන්න මේ tool එක හරහා මේ වැඩේ හරියට කරගන්න. ඉතින් යාළුවනේ ඕක තමයි අද මට ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. මොකද ගොඩක් අය ෆොටෝස් ඒ Ali එකෙන් අරගෙන ඩවුන්ලෝඩ් කරලා ඒක ඒ විදිහටම දානවා මේ net එකේ. නෑ sorry eBay එකේ. එහෙම දැම්මට පස්සේ අනිවාර්යයෙන්ම link අහුවෙනවා. link අහුවුනහම ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා අපේ account එකට. ඉතින් ඩවුන්ලෝඩ් කරගන්න විදිය මම හිතනවා දන්නවා කියලා Ali එකේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් කියන්න. ඒකට චූටි වීඩියෝ එකක් අරගෙන එන්නම් නැත්නම් අනිවාර්යෙන් පර්සනල් හරි කියලා දෙන්නම්. අනිවාර්යෙන් පල්ලෙහා තියෙන group වලට join වෙන්න. එතකොට ඕන දෙයක් ඔයගොල්ලෝ දැනගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන මම ආයෙත් එන්නම් ඔයගොල්ලන්ට හමු වෙන්න. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක ඔයගොල්ලෝ තියාගන්න. ඒ වගේම පල්ලෙහා group වලට අනිවාර්යෙන් join වෙන්න. ඉතින් යාළුවනේ එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් හැමෝටම ජයෙන් ජය.